Refrigeration and air conditioning. අද අපි බලමු basic thermodynamics principles එක කොහොමද refrigeration වලට අපි ආරම්භයක් ගන්න කියලා. මේකෙදි මම බලාපොරොත්තු වෙනවා sensible heat, latent heat කියන එක ගැන කතා කරන්න. එතකොට dryness fraction එක ගැන කතා කරන්න, TS/TH diagrams ගැන කතා කරන්න. ඒකෙන් පස්සේ අපි යන් vapor compression cycle එකට then IMO එකෙන් ban කරලා තියෙන refrigerant types වලටත් ඊට පස්සේ අපි plant එකට යමු. Right. Start එකක් විදිහට බලමු refrigeration, AC and ventilation කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම refrigeration කියලා කිව්වයින් පස්සේ ඒකේ meaning එක අපි substance එකකින් හරි space එකකින් හරි heat එක අයින් කරන තියෙන තරමින් heat එක අයින් කරන එක. එතකොට air conditioning කියන්නේ ඒක ඊට වැඩි complex එකක්. ඒකින් අපි කරන්නේ environment එක or space එක human හරි එහෙම නැත්නම් animals වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මොන හරි food stuff එකක් වෙන්න පුළුවන්, delicate ඒවට comfortable zone එකකට environment එක ගන්න එක. ඒ කියන්නේ comfortable zone එකකට ගන්නවා එකේ meaning එක ඒක එක්ක heat එක add කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් heat එක remove කරනවා වෙන්න පුළුවන්. කියන්නේ cooling or heating. ඊට පස්සේ humidity, mainly humidity නිසා තමයි අපිට දාඩිය දැනෙන එක, sweating කියන එක වැඩි. ඒකින්ද humidity controlling. ඒ කියන්නේ purifying of the air filtration උත් මේකට include වෙනවා. සහ ventilation. අපි නිකන් එන fan එකක්, blower එකක් පාවිච්චි කරලා එයා circulate කරනවා. So මේ all processes ගත්තයින් පස්සේ තමයි අපි ඒකට air conditioning කියලා කියන්නේ. So refrigeration කිව්වයින් පස්සේ removal of heat විතරයි. නමුත් AC කිව්වයින් පස්සේ ගොඩක් පැතිකඩ involved වෙනවා. Ventilation කියන්නේ අපි තැනකින් හුලං ඇදලා අරගෙන තව තැනකට දානවා. ඒ වගේ හුලං වල අපි forcefully exchange කරන එකට තමයි අපි ventilation කියලා කියන්නේ. Right. Refrigeration basic cycle එක ගැන කතා කරද්දී අපි දන්නවා විධාන components හතරක් තියෙනවා. compressor එකක් තියෙන්න ඕනේ. condenser එකක් තියෙනවා. expansion valve එකක් තියෙනවා. evaporator එකක්. compressor එකෙන් කරන්නේ refrigerant gas එක අරගෙන compress කරනවා. ඒක high pressure gas එකකට compress කරලා condenser එකට යවනවා. condenser එකෙන් කරන්නේ අර high pressure hot gas එක cool down කරනවා. අපි කියන එක හුලං වලින් එහෙම නැත්නම් water වලින් cool කරන condenser එකකින් ඒක cool down. එතකොට මේක liquefy වෙනවා. ඒ liquefy වෙච්ච high pressure liquefy වෙච්ච refrigerant එක expansion valve එකට යවලා ඒකේ pressure එක අඩු කරනවා. pressure එක drop කරායින් පස්සේ අපි දන්නවා pressure එක අඩු වෙනකොට වතුර උනත් boil වෙන temperature එක අඩු වෙනවා. ඒ වගේම මේ refrigerant එකේ boiling temperature එක පල්ලෙහාට යනවා. ඊට පස්සේ මෙයා boil කරන්න අපි evaporator එකට යනවා. boil වෙන්නේ කොහොමද? අපේ වාතය, අවටේ තියෙන වාතයෙන් heat එක absorb කරලා ඒ heat එක තාපය අරගෙන තමයි මෙයා boil off. ඊතර evaporator එකේ purpose එක තමයි refrigerant එකට boil off වෙන තැනක. ඒක boil off වුණාන් පස්සේ ඒක completely gas එක බවට convert වෙලා ආපහු compressor එකට එනවා. මේක closed loop එකක් විදිහට මේ විදිහට system එක යනවා. අපි මේකේ තව මීට වැඩිය තව කෑලි එනවා, dryers එනවා, එතකොට accumulators එනවා, separators එනවා. ඒ වගේ අපි ඉස්සරහට කතා කරනවා. දැනට මේ basic cycle එක. මේකේ the functions ගැන මේකේ වෙන්න ඕන දේ ගැන හරියටම කතා කරන්න නම් අපිට thermodynamics ටිකක් දැනගෙන ඉන්න වෙනවා. ඒක නිසා අපි ඉස්සෙල්ලා thermodynamics ගැන කතා කරමු. ඒකෙදි වතුර සහ refrigerant කියන එක දෙකම එක වගේ behave වෙනවා. behave වෙන නිසා අපි වතුර ගැන ඉස්සෙල්ලා කතා කරලා අපේ මතකය අලුත් කරගමු. අපි කතා කරන්න ගත්තොත් අයිස් ටිකක් රත් කරන්න අපි වෙනවා මේ වාචනයකට දාලා අයිස් රත් කරන්න අපි රෙඩි කරලා තියෙනවා කියලා හිතමු. මේ වෙලාවේදී අපි මේකට දානවා තර්මෝමීටර් එකක්. තර්මෝමීටර් එකක් දාලා මේකේ ටෙම්පරේචර් එක මොනිටර් කරන ගමන් අපි හිතමු මේ අයිස් තියෙන දැන් 0 ඩිග්‍රී වලට වැඩි පල්ලෙහා වැලිවි එක. මේක රත් කරන්න ගන්න. මේක රත් කරගෙන යද්දී 0 -4 5 වගේ කියලා අපි හිතමු. ඒ වෙලාවේදී ඔන්න අපිට පේනවා ටෙම්පරේචර් එක ටික ටික වැඩි වෙනවා. -3 -2 -1 0 1 0 වලට එනකන් ওই විදිහට ටෙම්පරේචර් එක වැඩි වෙනවා. ඇවිල්ලා 0 වලදී එකපාරට ටෙම්පරේචර් එක වැඩි වෙන එක නවතිනවා. ඒතන ඉඳන් ඔක්කොම අයිස් ටික වතුර වෙලා ඉවර වෙනකන්, ලික්විඩ් වෙලා ඉවර වෙනකන්, ද්‍රව වෙලා ඉවර වෙනකන් අයිස් ටික අපිට ටෙම්පරේචර් එක නගින්නවා දකින්න හම්බෙන්නේ නැහැ. ඒක අපිට ෆීල් වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඒ පාර්ට් එකට කියනවා গুপ্ত තාපය. එහෙම නැත්නම් latent heat එක කියලා. මොකද මේ phase change එකේ අවස්ථා විපර්යාස වෙන වෙලාවේ අපිට කිසිම heat එකක් දැනෙන්නේ නැති නිසා. මේ period එකේ 0 minus value එකේ ඉඳන් 0 වලට එනකන් අවස්ථා විපර්යාසයක් වෙන්නේ නැහැ. ඒකෙදි heat එක වැඩිවීමක් විදිහට, temperature එක වැඩිවීමක් විදිහට තමයි අපිට දකින්න පුළුවන්. දැනෙන්නේ අපි ඒකට කියනවා sensible heat එක. මේ part එක sensible heat, මේක latent heat. මොකද latent heat කියලා කියන්නේ අපිට physically or apparently මේකේ අපිට temperature වැඩිවීමක් දකින්න හම්බෙන්නේ නැති නිසා.
ඊට පස්සේ ඔක්කොම අයිස් ටික ද්‍රව වෙලා ඉවරුණයින් පස්සේ ඔන්න ආපහු මේක ටෙම්පරේචර් නගින්න ගන්නවා. ආපහු මේක සෙන්සිබල් හීට් එකකට යනවා. මෙතන ඉඳන් 100 ඩිග්‍රී වෙනකම්. ඇට්මොස්ෆියරික් ප්‍රෙෂර් එක එක වෙලාවෙදී 100 ඩිග්‍රී සෙල්සියස් කියලා කියන්නේ වතුර නටන්න ගන්නවා. ඒ කියන්නේ ඔක්කොම ද්‍රව ටික ස්ටාර්ට් වෙනවා ස්ටීම් වෙන්න, වාෂ්ප වෙන්න. සම්පූර්ණ ද්‍රව ටික වාෂ්ප වෙනකන් ආපහු අපිට ටෙම්පරේචර් එකේ නැගීමක් දකින්න හම්බෙන්නේ නැහැ. අන්න ඒක ආපහු අපි කියනවා latent heat of evaporation. එහෙම නැත්නම් වාෂ්පීකරණයේ විශිෂ්ට গুপ্ত තාපය. ඔක්කොම ද්‍රව ටික ලික්විඩ් ටික ගෑස් වුණායින් පස්සේ එතනින් එහා ආපහු ටෙම්පරේචර් වැඩි වෙනවා. අපි ඒකට කියනවා super heated steam කියලා. So the latent heat එක ගැන අපි කියනවා ඒක phase change එකදී absorb කරගන්න එනර්ජි එක කියලා. sensible heat එක කියලා කියනවා අපි heat එක absorb heat එක යාට supply කරද්දී යාගේ temperature එක rise වෙන්න භාවිත වෙන එකට කියනවා. එතකොට අපි තව දෙයක් කතා කරනවා saturation temperature. saturation temperature කියලා කියන්නේ boiling temperature එක තමයි simply ගත්තොත් මේකෙදි 100 degree celsius. ඊට අමතරව මට කියන්න ඕන dryness fraction එක ගැන. ඒකත් අපි දැනගෙන ඉන්න එක වටිනවා refrigeration වලදී. මොකද මේ ඇතුළේදී refrigerant compressor එක ඇතුළේදී condenser එක ඇතුළේදී evaporator එකේදී expansion valve එකේදී වෙන process හරියටම ඇතුළට බහැලා කතා කරන්න නම් අපිට මේවා ගැන හොඳ අදහසක් තියෙන්න ඕන. ඉතින් අපි ගත්තොත් graph එක temperature එකත් entropy එකත් අතර specific entropy එකත් ඒක මේ වගේ shape එකක් තියෙන්නේ. ඒකේ මේ උඩම point එකට අපි කියනවා critical temperature එක කියලා. critical temperature කියන එක හරි වැදගත්. මොකද මේ graph එක මේ ගත්තයින් පස්සේ අපිට පේනවා මේකේ zones කීපයක් තියෙනවා. liquid subcooled liquid කියලා. ඒ කියන්නේ මේ graph එකේ critical point එකේ ඉඳන් left එක side එකට යනකම් තියෙන curve එක අපි කියනවා saturated liquid. ඒකේ තියෙන තනිකර liquid විතරයි, gas පොඩ්ඩක්වත් නැහැ. ඒකෙන් වම්මත පැත්තේ තියෙන්නේ temperature එක ගොඩක් අඩු වෙච්ච liquid විතරයි, ද්‍රව විතරයි. ඊට පස්සේ critical point එකේ ඉඳන් right hand side එකට අපි ගත්තා. ඊට පස්සේ line එකක් තියෙනවා. අපි ඒකට කියනවා saturated vapor or එහෙම නැත්නම් dry steam line එක කියලා. නැත්නම් dry gas line එක වතුර නිසා steam කියනවා. gas එක අපි refrigerant එක නම් gas කියන වචනේ පාවිච්චි කරනවා. right? ඉතින් මේ line එකෙන් දකුණු අත පැත්තේ තියෙන්නේ පොඩ්ඩක්වත් ද්‍රවාංශ නැති dry වෙච්ච steam. ඒවයි temperature value එක වැඩි වෙන්න පුළුවන්. අපි දැන් ගත්තයින් පස්සේ මෙන්න මේ හරිය තියෙන වතුර එකක් වතුරාංශුවක් අපි heat එක add කරද්දී මේ විදිහට වැඩි වේගගෙන එනවා temperature එකේ. ඒක ඇවිල්ලා මෙතනින් එහා temperature එක වැඩි වෙන්න ගන්නේ නැහැ. temperature එකම value එකක කොහොම තිබිලා ආයි මෙතනින් ඉඳන් එහාට යාගේ temperature එක වැඩි වෙනවා. මේක තමයි process එක අපි අර කලින් කතා කරා වගේ phase change එක සිදු වෙන්නේ මෙන්න මේ region එකේ. ඒතර මේ graph එක cover වෙච්ච මේ region එකට අපි කියනවා wet steam කියලා. මේ කාලය තුල phase change එකක් වෙන නිසා liquid උයි gas උයි දෙකම mixture එකක් විදිහට තමයි මේ area එක තියෙන්නේ. එතකොට මේ phase change එකේ තියෙන position එක අණුව process එක නැවතිලා තියෙන තැන අණුව කොච්චරක් liquid molecules තියෙනවද කොච්චරක් gas molecules තියෙනවද කියන එක තීරණය වෙනවා. අන්න ඒක ගැන idea එකක් ගන්න තියෙන එකට තමයි අපි කියන්නේ dryness fraction එක කියලා. dryness fraction. dryness fraction එක එකක් කියන්නේ completely dry. ඒ කියන්නේ මෙන්න මේ curve එකට තමයි එතකොට මේ කියන position එකේ තමයි process එක තියෙන්නේ. dryness fraction එක එකට අඩුයි කියන්නේ මෙන්න මේ පැත්තට වෙන්න මේ dry steam line එකකින් left hand side එකට වෙන්න තමයි process එක තියෙන්නේ. ඉතින් dryness fraction ගැන අදහසක් තියෙනවා. මොකද මේක අපිට වැදගත් වෙනවා compressor එක ඇතුළේදී enter වෙන්න ඕන අපි කියන superheated steam විතරයි කියලා. ඒ අනුව අපිට තීරණය කරගන්න ඕන අපේ process එක කොතනද තියෙන්නේ කියන එක. ඒව දැනගන්න අපිට මේක ඕන වෙනවා. ඊට පස්සේ අපි critical temperature එක තව ටිකක් බැලුවොත් අපි pressure and volume එක අතර තියෙන PV diagram එකක් අරන් බැලුවොත් අපිට පේනවා critical temperature එකෙන් උඩ කොච්චර pressure එක apply කරත් ඒක liquid පැත්තට එන්නේ නැහැ, liquid zone එකට එන්නේ නැහැ. ඉතින් මතක තියාගන්න ඕන මොනෝම හරි gas එකක් අපිට liquid කරගන්න ඕන නම් එයාව cool down කරන්න ඕනි එයාගේ critical temperature එකට වැඩිය පල්ලෙහා value එකකට. ඊට පස්සේ අපි thermodynamic process හතරක් ගැන මම කතා කරනවා. ඒකේ isobaric process කියලා කියනවා. ඒ කියන්නේ constant pressure process එක. අපි හිතමු lid එක open කරලා රත් කරන වෙලාවක එතකොට volume එක වෙනස් වෙනවා. volume එක කොහොමද pressure එක build up වෙන්නේ නැහැ. so එක තැනක තියෙන්නේ නැහැ. මොකද pressure එක generate වෙන steam ටික එළියට යනවා. so pressure එක almost constant තියෙනවා. අපි හිතමු පියන වහලා මේක රත් කරලා. ඊතර volume එක expand වෙන්නේ නැහැ. අපි ඒකට කියනවා constant volume කියලා. හැබැයි pressure එක
ඒතර isochloric process එකක් කියන්නේ constant volume කියන එකට. මේකෙදි pressure එක මේකෙදි pressure එක constant, isochloric වලදී volume එක constant, adiabatic වලදී heat එක constant. heat එක අපි heat එක ගැන කතා කරොත් heat is constant. heat එක කියලා කියන්නේ නිතරම අපි කියනවා energy in transit. හුවමාරු වෙමින් පවතින energy එකට අපි හිතමු මේක thermodynamic system එකක් නම් ඒකේ boundary cross කරන heat එක තියෙනවා කියලා හිතමු. energy එකක් අන්න energy එකට අපි කියනවා heat එක කියලා. energy in transit අපි heat කියනවා. ඒතර heat transfer එකක් නැත්නම් අපි ඒකට කියනවා adiabatic process එක, constant heat. then last one එක isothermal process එක. isothermal process එකේදී ඔයාට කොච්චර heat එක add කරත් substance එකේ temperature එක වැඩි කියන්නේ නැහැ. temperature is constant. මේවා තමයි අපිට තියෙන basic thermodynamic process හතර. ඊට පස්සේ ප්‍රශ්නයක් තියෙනවා enthalpy කියනවා entropy කියනවා මේ කියන්නේ මොකක්ද? enthalpy කියලා කියන්නේ අපේ substance එකක තියෙන total energy එක. එයාගේ internal energy plus එයාට කාර්යයක් කිරීමේ හැකියාවට ඉදිරියලා තියෙන energy. internal energy කියන එක අපිට පාවිච්චිට ගන්න බෑ. එයාගේ molecules move වෙන්න එයාගේ කටයුතු වලට තියෙන දෙයක් තමයි internal energy කියලා කියන්නේ. ඊට අමතරව එයා expand වෙනකොට එයාගේ volume එක වැඩි වෙනකොට එයාගේ pressure එක වැඩි වෙනකොට එයාට පුළුවන් වෙනවා කිසියම් බාහිර කාර්යයක් කරන්න. අපි ඒකට කියනවා work done එක එහෙම නැත්නම් PV කියලා. එතකොට මේ කාර්යයක් කිරීමේ හැකියාව plus internal energy කියන දෙකම ගත්තාම ඒ energy එකතු සංකලනයට අපි කියනවා total energy එක එහෙම නැත්නම් enthalpy කියලා. entropy කිව්වහම ඒක අපිට ඒ වගේ කියන්න පුළුවන් එකක් නෙවෙයි. entropy කියලා කියන්නේ කිසියම් substance එක කොච්චරක් දුරට වෙනස් වෙලාද කියන එක. අපි හිතමු ice කොච්චරක් දුරට ද්‍රව වෙලාද කොච්චරක් දුරට gas වෙලාද කියන එක ගැන ඉන්ඩිකේෂන් එකක් තමයි entropy කියලා කියන්නේ. The disorderness, the level of disorderness that we can say it is entropy. Right? එතකොට entropy එක වැඩි වෙයි කියලා කියන්නේ අපි හිතමු entropy එක වැඩි වෙනකොට solid තියෙන එක liquid වල liquid gas වෙනවා entropy එක ගොඩාක් වැඩි gas වෙද්දී. finally අපි ගත්තොත් TH diagram එක temperature against enthalpy curve එක මේ හැඩය ගන්න critical temperature එක තියෙනවා critical point එක තියෙනවා එකකින් left hand side එක subcooled water right hand side එක superheated steam මේක තමයි අපිට temperature වැඩි කරගෙන යනකොට ඒ gas එක හරි එහෙම නැත්නම් liquid water හරි behave වෙන path එක. ඉතින් මේ region එකේ තියෙන water plus steam liquid plus gas කියන එක මේ පැත්තේ gas superheated gas මේ පැත්තේ superheated liquid මේ තියෙන TS diagram අපි කලින් කතා කර එක ඒ ටික තමයි right මේකේ තියෙනවා boiling point bubble point and dew point they are all are the same අපි single component එකක් කියලා කතා කරොත් ඒ කියන්නේ එක mixture එකක් නැතුව එකම જાතියක් විතරක් පවතිනවා නම් ඒකේ අපිට consider කරන්න පුළුවන් boiling temperature එකත් dew point එකත් එකමයි කියලා ඒකට කියනවා saturation temperature එක කියලා. right ඊට පස්සේ අපිට basic refrigeration cycle එක ගැන කතා කරන්නත් vapor compression cycle එක ගැන කතා කරන්නත් ඊළඟ වීඩියෝ එකකින් යන් මේ basics ටික ඔළුවේ තියාගන්න.